ඔන්න මං අද ඔයගලන්ට අරගෙන ආවේ මුරුංගා කොළ මැල්ලුමක්. මේක නම් හරිම ලේසි හදාගන්න. මේ තමයි මම මේක හදන විදිය. ඉස්සෙල්ලාම හොඳට කොළ ටික සෝදලා අරගෙන වතුර බේරෙන්න තියලා මේ විදියට හොඳට හීනියට කපා ගන්නවා. මේක පොඩ්ඩක් කපන්න අමාරු නිසා මම කරන්නේ ස්ප්‍රින්ග් ග්‍රීන් කියලා කියනවා මේ කොළේට. ටිකක් ගෝව කොළේ වගේ කොළයක්. ඒක ඇතුළට දාලා තමයි මේක කපාගන්නේ. කපාගෙන ඉවර වෙලා මම ඊට පස්සේ ඉතින් කරන්නේ පොල් දාලා ඒ ටික ලෑස්ති කරගන්න එක. අපිට මෙහි තියෙන පොල් නම් ලංකාවේ වගේ නෙමෙයි. ඉතින් පොඩ්ඩක් බිඳින්න අමාරුයි. සෑහෙන වෙලාවක් මේකට ගහන්න ඕනේ ඉතින් බිඳෙන්න. පොල් ටික බිඳලා පොල් ගෙඩිය බිඳලා ඒක හොඳට ගා ගන්න ඕනේ. මහත්තයා තමයි මට මේකට ඉතින් උදව් කරන්නේ පොල් ගාන එකට හැමදාම. මේ විදියට පොල් ටික ගාලා අරගෙන අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. ඉස්සෙල්ලා මම කරන්නේ මේකට පොල් භාජනයේ ලිපේ තියලා ඒකට පොල් ටිකක් එකතු කරගන්නවා. එකතු කරලා ඒක ගොඩක් ලොකු ගින්දරක් මේකට දාන්නේ. හරි පොඩි මද ගින්දරක මේක හදන්නේ. කහ ලුණු එකතු කරලා ඒ ටික හොඳින් කලවම් කරගන්නවා. මේ ටික මෙහෙම ටිකක් වෙලා විනාඩි 2-3ක් හැදෙන්න ඇරලා මම ඊට පස්සේ කරන්නේ මේකට අර සිහින්ම මම පොඩියට කපාගත්ත කොළ ටික එකතු කරගන්න එක. ඒ ටික විදියට එකතු කරගෙන තවත් විනාඩි 2ක් විතර හොඳින් කලවම් කරලා ලිපේ හැදෙන්න තියනවා. ගොඩාක් මද ගින්දරේ තමයි මේක හදන්න ඕනේ. එහෙම විනාඩි 2ක් විතර තියලා හදාගත්තට පස්සේ මේක රසවත් කොළ මැල්ලුමක් මේ විදියට අපිට හදාගන්න පුළුවන්. මේක ඉතින් ඕනම කෑමක් එක්ක යනවනේ කොළ මැල්ලුමක් කියන දේ. ඉතින් ඔයගොල්ලෝ මේක හදලා බලන්න. හරිම රසයි. එහෙනම් ආයෙත් දවසක මම හදන තවත් කෑමක් එක්ක හම්බ වෙනකන් ගිහින් එන්න. හැමෝටම සුබ දවසක්.